වගේම කමල් අදරාච්චි කියන ජනතා ප්‍රසාදය දිනාගත් ශ්‍රේෂ්ඨ නිවේදකයා, මිත්‍රයා, රංගන ශිල්පියා, ගායකයා. අපි ආදරෙන් මතක් කරමින් ඔයා ලෑස්ති නම්, ඔයා බොක්සිං ගැන කිව්ව නේද? බොක්සිං කතාවක් කිව්ව නේද? ඔව්, කිව්ව නේද? මං ලෑස්ති, මං එනවා බොක්සිං. කරුණා කරලා ලණුවක් ගේන්න. ලණුවක් ගේන්න කිව්වා. මේ වටේට ලණුවක් දාන්න ඕනේ. බොක්සිං වේදිකාවේ වටේට ලණුවක් තියෙනවා. අපේ ආදර මාවින්, මා හිතන්නේ ඔබගේ හදවත් තුළ හැම විටම ජනිත කරවන්නේ ඉතාමත් හොඳ වින්දනාත්මක රසයක්. ඔවුන් මේ මෙගා ස්ටාර් තරගය තුළ ඇත්තෙන්ම මෙගා ස්ටාර් තරුව කියන්නට පුළුවන්. ඔහු කරන කියන දේ දෙස බලනකොට. ඉතින්.